rosare live our YouTube channel 11:10 වෙලාව මම නම් උයන ගමන් ඉන්නේ. ඉතින් උයන ගමන් ඉද්දි හිතුණා අද ඩේ vlog එකක් කරොත් හොඳයි කියලා. ඩේ vlog එකක් කිව්වට ඔන්න උදේවරුව නම් නැහැ. ඉතින් දැන් ඉඳන් ඔයාට පුළුවන් මගෙත් එක්ක එකතු වෙන්න. හස්බන්ඩ් වෙනදා වගේම යාගේ පුංචි වැඩ වගේකට එළියට ගිහින් ඉතින් මං විතරයි ඉන්නේ. එහෙනම් මම උයන්න යනවා. ඔයාලත් යමු මගෙත් එක්ක කිචන් එකට. ඒත් එක්කම අද දවසේ මොකද වෙන්නේ කියලා බලන්න දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් යමු. හරි. ඔන්න ඉතින් මම ඔයාලට ඩේ vlog එකක් පටන් ගන්නවා කියනකොට මගේ කෑම ලෑස්ති කරන ගමන් තමයි මම හිටියේ. බත් එක ලිපේ තියාගෙන ඒකත් ඉදිලා තියෙන්නේ. දැන් මම මේ බෝංචි ටික කපා ගන්න ගමන්. අද දවල්ට කොස් මැල්ලුමක් කන්න හිතුණා. ඉතින් අපේ ගෙදර කොස් ගහක් තිබුණත් මේ වෙනකොට නම් අපේ කොස් ගහේ කොස් නැහැ. ඉතින් අපිට කන්න හිතුණාම මේ වගේ මුලක් අපි එළියෙන් අරගෙන එනවා. ඉතින් දැන් ඔන්න මම මේ විදිහට වොෂ් කරගෙන ලිපේ තියාගෙන දැන් ඔන්න කොස් මැල්ලුමත් රෙඩි වෙලා තියෙන්නේ. මම නම් බෝංචි එක තෙලින් මැලවෙන්න තියෙනවා. ඒත් එක්කම මැලවුණාට පස්සේ මිටි කිරි මේ විදිහට ඇඩ් කරලා පොඩ්ඩක් හිඳවගෙන බා ගන්නවා. මාළු එකට කිරි හොද්දත් මේ විදිහට පැහෙන්න තියලා තිබුණේ. ඉතින් ඒකත් පැහෙනකොට මම මාළු ටික ඇඩ් කරගන්නවා. මේ විදිහට හොද්ද පැහුණාට පස්සේ මාළු ඇඩ් කරගන්නකොට මාළු ටික කුඩු වෙන්නේ නැතුව අපිට හදාගන්න පුළුවන්. ඒත් එක්කම ඔන්න මගේ බෝංචි මාළුවත් රෙඩි. ඒ වගේම මාළු එකත් මේ වෙනකොට රෙඩි. යමි. ඔන්න ඉතින් අපේ ලන්ච් එක තියෙනවා. ඒත් එක්කම පපඩමකුත් ඔන්න මම බෙදගත්තා. ඉතින් ලන්ච් එකෙන් පස්සේ ඩෙසර්ට් එක විදිහට හස්බන්ඩ්ට අයිස්ක්‍රීම් දුන්නා. ඉතින් මම නම් ගොඩාක් කැමති නැහැ අයිස්ක්‍රීම් වලට. ඒක නිසා මම අද ගත්තේ රිච් ලයිෆ් එකේ සෙට් යෝගට් එක. ඉතින් මේක හරිම වාසි. ඒ වගේම හරිම රසයි. ඉතින් මේක තමයි මම පාවිච්චි කරේ අද දවල් ඩෙසර්ට් එකට. හරි. ඉතින් ඔන්න දැන් වෙලාව 3යි. මම හදන්නේ වොෂ් එකක් දාගන්න. ඉතින් ඊට කලින් මට හිතුණා ඔයාලට මම කරන ස්ක්‍රබ් එක ඒ වගේම ඒක පැක් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ෂෝට් වීඩියෝ එකක් විදිහට දාලා තියෙනවා. ඒ වගේම මම මේක මේ විදිහට ස්ටෝර් කරගෙන ඉන්නේ ගොඩක් ඒකේ අවශ්‍ය ප්‍රමාණය හදාගෙන. ඉතින් හරිම පහසුයි මේ කොෆි ස්ක්‍රබ් එක. ඉතින් ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. හරි පහසුයි මේ විදිහට හදලා ස්ටෝර් කරගත්තාම ෆ්‍රිජ් එකේ. ඉතින් මම හිතන්නේ ෆ්‍රිජ් එකකටත් කලින් වගේ හදාගත්ත එකක්. මම ඔයාලට මේක හදාගන්නේ කොහොමද කියලා ෂෝට් වීඩියෝ එකක් හරි එහෙම නැත්නම් නෝමල් වීඩියෝ එකකින් හරි ඉක්මනින්ම ගේන්නම්. එහෙනම් බලමු මම කොහොමද මේක අද පාවිච්චි කරන්න කියලා. හරි. ඉතින් ඔන්න මම මේ විදිහට මූණ සෝදගෙන ආවේ. නෝමලි මූණ වොෂ් කරාගෙන කියන්නේ තෙත් කරාගෙන විතරයි තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් ඔයාලා පාවිච්චි කරන ෆේස් වොෂ් එක. මම ડોක්ටර් රෂෙල් එකේ ෆේස් වොෂ් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මම ෆේස් වොෂ් එකෙන් මේ විදිහට අරගෙන මේක ගොඩාක් එන නිසා සබුන් ගතිය මේ වගේ ප්‍රමාණයට මම පාවිච්චි කරන්නේ. මේ විදිහට හොඳට මූණ වොෂ් කරගන්නවා මේකෙන්. ඔයාලට පෙන්නන්නම් කොහොමද ඊට පස්සේ අපේ ස්ක්‍රබ් එක යූස් කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අපි හදලා තියාගත්ත ඔන්න කම්මැලි කෙනෙක් නම් මේක හොඳ ටිප් එකක්. මම ඔයාලට පෙන්නන්නම් මේක අපි හදලා ස්ටෝර් කරගන්නේ කොහොමද තව වීඩියෝ එකකින්. මේ විදිහට ඔයාලට පුළුවන් 5 points වලට තියාගෙන ඔයාගේ මුහුණ ස්ලෝලිව රවුම් මතට ස්ක්‍රබ් කරගන්න. ස්ක්‍රබ් එකෙන් පස්සේ 2 minutes or 3 minutes වගේ කියලා ඔයාට පුළුවන් මේක normal water වලින් wash කරන්න. ඊට පස්සේ ඇවිත් මොකද කරන්නේ කියලා මම ඔයාට next step එකෙන් පෙන්නන්න. දැන් මම යනවා 2 minutes වගේ ඉඳලා wash එකක් දාගන්න. එහෙනම් අය හම්බ වෙමු. Okay guys, ඔන්න ඉතින් දැන් මම වොෂ් එකක් දාගෙන ආවා. අද මම අඳින ෆ්‍රොක් එක
තමා මේ දැන් ඔයාලා දැක්කේ. හරි, දැන් අපි බලමු ඊළඟ ස්ටෙප් එක මොකක්ද කියලා ස්ක්‍රබ් එකෙන් පස්සේ. හරි, ඉතින් අනිවාර්යෙන්ම ඔයා ස්ක්‍රබ් එකෙන් පස්සේ ටෝන් එකක් යූස් කරන්න අමතක කරන්න එපා. මොකද ස්ක්‍රබ් එකෙන් පස්සේ ඔයාගේ මුහුණේ තියෙන පෝසස් ඕපන් වෙනවා වැඩි. ඉතින් ඒක නිසා ටෝන් එකක් අනිවාර්යෙන්ම යූස් කරන්න ඕනේ. ඕකේ ගයිස්, ඔන්න ඉතින් ටෝන් එක හොඳට මූණට ඇබ්සෝබ් වෙලා තියෙන්නේ. දැන් මම ලෑස්ති වෙන්නේ මගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරගන්න. මම ඩේ ක්‍රීම් එක විදිහට යූස් කරන්නේ ඔෆ් මාක් එකේ ඩේ ක්‍රීම් එක. මම කාලයක් තිස්සේ මේක තමයි භාවිතා කරන්නේ. ඉතින් මට හොඳ ප්‍රතිඵල තියෙන ක්‍රීම් එකක් තමයි මේ ඔෆ් මාක්ස් ක්‍රීම් එක. ඕකේ, ඊළඟට ඔන්න මම ලෑස්ති වෙන්නේ මගේ අයිලයින් එක ඇඳගන්න. අද නම් මම අයිලයින් එක විතරයි යූස් කරේ, ලිප්ස්ටික්වත් පාවිච්චි කරේ නැහැ. ඉතින් දැන් යන්නේ මම ආසම පර්ෆියුම් එක යූස් කරන්න. මේක මම ළඟදී ගත්තේ. ඉතින් මේකෙත් හොඳ සුවඳක් තියෙනවා. ඉතින් හරිම ආසයි මේකටත්. එහෙනම් දැන් අපි යමු. මට ඔයාලට කියන්න බැරි වුණානේ මම වොෂ් එකක් එහෙම දාලා ලෑස්තිුනේ මොකටද කියලා. අපි දෙන්න අද එළියට ආව හවස. ඉතින් මුලින්ම අපි ආවේ සෙබස්තියන් මුනින්ද්‍රයාගේ පල්ලියට කටුනේරියේ. ඉතින් මේ පල්ලියට නම් මම වර්ක් කරන කාලේ අපි හැම බ්‍රහස්පතින්දම ආවා. මාව හැම වෙන්නත් කලින් මගේ හස්බන්ඩ් හැම බ්‍රහස්පතින්දම සෙබස්තියන් මුනින්ද්‍රයාගේ චර්ච් එකට ගියා. ඉතින් පොඩ්ඩක් වැඩත් එක්ක අපි දෙන්නට කාලයක් මිස් වුණා හැම බ්‍රහස්පතින්දම යන්න. හැබැයි පුළුවන් හැම වෙලාවෙම අපි දෙන්න මේ චර්ච් එකට එන්න අමතක කරන්නෙත් නැහැ. ඉතින් අපි දෙන්න ඒ කාලේ ඉඳලම සෙබස්තියන් මුනින්ද්‍රයාගේ පල්ලියට ආපුවාම මේ විදිහට පහනක් පත්තු කරන්න අමතක කරන්නෙත් නැහැ. පහන පත්තු කරලා ඉටිපන්දනුත් අපි දෙන්න පත්තු කරා. ඉතින් ඊට පස්සේ අපි දෙන්න තව පල්ලියකට ගියා. ඒ තමයි කුරුස පල්ලිය. ඉතින් අද බ්‍රහස්පතින්දා සෙබස්තියන් මුනින්ද්‍රයාගේ දවස. සිකුරාදා තමයි කුරුස පල්ලිය යන දවස. ඒත් අපි දෙන්න කටුනේරියට ආපු නිසා ඔහොමම කුරුස පල්ලියටත් ආවා. ඉතින් කුරුස පල්ලියටත් ඇවිල්ලා ප්‍රේ කරලා ඉවර වෙලා අපි දෙන්න බීච් එක පැත්තට ගියා. හැමදාම ඔයාලට පෙන්නනවනේ කුරුස පල්ලිය. ඉතින් ඒක නිසා අද මම ලොකුවට දෙයක් නම් ගත්තේ නැහැ. ඔන්න ඉතින් අපි දෙන්න බීච් එකේ චුට්ටක් වෙලා ඉඳලා ආයෙමත් එළියට යන්න පිටත් වුණා. ඉතින් දැන් අපි වඩ එහෙම කාලා ඉන්න නිසා හොඳ ටී එකක් තමයි ඕනේ. ඔන්න ඉතින් මගදී හොඳ ටී එකකුත් අපි බෙව්වා. ඒත් එක්කම අපි නාත්තණ්ඩේට ආවා පොඩි වැඩකට. ඉතින් ඒ ආපු ගමම්ම මට ෂූස් දෙකක් ගන්න උවමනාවකුත් තිබුණා. ඉතින් ගීස එක මතක් වුණා හොඳ ෂූස් ඇති කියලා. ඒක නිසා අපි දෙන්න ගීස එක පැත්තට ගියා. මේ තියෙන්නේ ගයිස් නාත්තන්නේ ගීසා. හරිම ලස්සන බ්ලවුස්, ඒ වගේම හරිම ලස්සන ෆ්‍රොක්ස් ගොඩාක් තිබුණා ගීසා එකේ. ඇත්තටම මම නම් එහෙම මුකුත් ගත්තේ නැහැ. ඉතින් ඇත්තටම හරිම ලස්සන බ්ලවුස් කීපයක්ම මම දැක්කා මේ තියෙන්නේ. ඉතින් ඒවා ඔයාලටත් බලන්න නිසා මම මේ විදිහට ෂෙයා කළා. බලන්නකෝ. මට නම් මේ දලු කොළ පාට බ්ලවුස් එකටත් ගොඩාක් හිත ගියා. ඒකත් හරිම කියුට් ඩෙනිම් එකකට වගේ ලස්සනට මැච් වෙයි කියලා මට හිතුණා. බට් ඒක ගත්තේ නම් නැහැ. ඉතින් මම මම ඉස්සර නිතරම මේ ෂොප් එකනුත් ෆ්‍රොක්ස් ගත්තා. ඊට පස්සේ ඉතින් මැරි කරාට පස්සේ මගේ ෆ්‍රොක්ස් සේරම වගේ මහන්නේ මගේ නෑනා. ඉතින් ඊට පස්සේ නම් කාලෙකින් මම මේ ෂොප් එක පැත්තට ආවෙම නැහැ.
දැන් මේ අද ආවේ ගොඩාක් කාලෙකට පස්සේ. ඉතින් මෙයි කරන්න කලින් ඉඳලම හස්බන්ඩ් යාළු වෙලා ඉන්නකොට මට මේ ෂොප් එකෙන් ගොඩාක් ඇඳුම් අරන් දීලා තියෙනවා. ඉතින් හරිම ලස්සන ඇඳුම් ගොඩාක් දැක්කා. මම ඉතින් මතක තියාගෙන ගියා හස්බන්ඩ් කියන ආයෙමත් ආවහම අරව ගන්න ඕනි කියලා. බලන්නකෝ. ඒ වගේම මේ ගේස එකේ ඇඳුම් ගොඩාක් ගණනුත් නැහැ. හරිම ඒ කියන්නේ හරිම වර්ත් මිලකට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේ ළඟ හල පහල ඉන්නව නම් දන්නවත් ඇවිත් තියෙනව නම් ඒ වගේම ඇවිල්ලා නැත්නම් ඇවිල්ලත් බලන්න. අද අපි දෙන්න අන්තිමටම ආපු තැන තමයි ඉතින් මේ ගේස ෂොප් එක. මේ බලන්නකෝ මෙන්න මේ ෆ්‍රොක්ස් හරිම ලස්සනයි. ඉතින් මෙන්න මේ ෆ්‍රොක් එකටත් මට හිත ගියා. ඒකත් හරිම ලස්සනයි. ඉතින් ඔන්න අද අපි දෙන්නගේ දවස නම් මෙතනින් ඉවරයි. ගේස එකෙන් පස්සේ අපි දෙන්න ගියේ ගෙදර. ඉතින් ඔන්න ඔයාලට ෂෙයා කරා ලස්සන ගවුම් කිහිපයක්. ඒ වගේම මේ තියෙන්නේ ඔන්න ඔය උඩම තියෙන ෂූස් දෙක තමයි මම ගත්තේ. ඉතින් ඒකත් එහෙම ලොකු ගාණක් උනේ නෑ. ඔය 1595යි. ඉතින් මෙතන තව ලස්සන ෂූස් ගොඩාක් තියෙනවා. ඒවත් හරිම වර්ත් මිලත් එක්කලා බලනකොට. ඉතින් ඔයාලත් ඇවිල්ලා try කරලා බලන්න මෙතනට. ඔයාලට සතුටින් shopping කරන්න පුළුවන් තැනක් තමයි මේ ගීසා. ඔන්න ඉතින් මම shoes දෙකත් අරගෙන අපි ගෙදර ආවා. එහෙනම් ඉතින් ආයෙමත් අලුත් vlog එකකින් අපි ඉක්මනින් මුණ ගැහිමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමින් ගොඩක් ආදරෙන් සතුටින් ඉන්න. මමත් ඔයාලට ගොඩාක් ආදරේ. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. Bye. Thanks for watching guys.